Hi guys, ඔන්න මයි ලියනයි ආයි ආවා වීකෙන්ඩ් එකේ ලස්සනම ලස්සන ලොකේෂන් එකක තියෙන හොටෙල් එකට. මේක තියෙන්නේ රත්නපුර දිස්ත්‍රික්කයේ කුරුවිට කුරුගඟ ළඟ තමයි තියෙනවා. දැක්කේ ඉතින් ලියන තමයි සජෙස්ට් කරේ මේකට යන් කියලා නේද? ෆොටෝස් වලින් දැක්ක ලුක් එකම ඇත්තටම තියෙනවද කියලා අපි ඇතුළට ගිහින් බලමු. ඔව්, ලස්සන ෆොටෝස් වලට ලුක් එකක් තිබ්බ. අපි ඇතුළට ගිහිල්ලා බලමු එහෙනම් ඒ ලුක් එකම තියෙනවද කියලා. හරි, එහෙනම් අපි අර පොඩ්ඩක් When I'm blue, I think of you and your eyes, how they look at mine, so kind and like that. You slow down time and everything's just fine. I was ocean swimming with just wishful thinking of my life, the vision drifting by until I found a කුරුගඟේ ලස්සන බලන්න ආවා. මේ කුරුවිට රිට්‍රීට් එකෙන් එන ඕනම කෙනෙක්ට මේ වගේ මේ පාරු රයිඩ් එකක් ලෑස්ති කරලා තියෙනවා කුරුගඟ දිගේ. ඉතින් මේ කුරුගඟ හරියටම එන්ඩ් වෙන්නේ ඔයගොල්ලෝ හැමෝම දන්න බෝපත් ඇල්ලේ මුදුනට. ඒ කියන්නේ මේ වතුර ගලාගෙන ගිහලා තමයි බෝපත් ඇල්ලෙන් කඩාගෙන හැලෙන්නේ. ඉතින් පාරු රයිඩ් එකක් තියෙනවා. මා ලියන බැලුවේ දැන් කුරුගඟ දිගේ පොඩි පාරු රයිඩ් එකක් යන්න. අපි බලමු ඒ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. You left your perfume on the pillow and your whispers in the air. Got your face stuck in the mirror and I keep finding your hair. Got a big box in my closet with the fall pictures we took. Oh, and I keep finding dog ears that you left in my books. Miss your hey, can I just crash over? Guess you crashed in like a tsunami. Woke up next to you so hungover, sunlight painted stripes on your body. I'd give anything that I have for just another one of your nights. You can have it all in a life, just a minute more of your time. බාරම ලස්සන එක්ස්පීරියන්ස් එකක් තියෙන කුරුගඟ දිගේ පාරුවේ යනවා කියන එක. මේ අන්තක ගල් තියෙනවා, ඒ අස්සෙන් යන්න තියෙන්නේ දෙපැත්තෙම මාරම මේ නේචරිස්ටික් විව් එකක් තියෙන්නේ. තනිකර ගස් කොළන් වලින් වට වෙලා තියෙන්නේ. හරිම ලස්සනයි මෙතන ප්ලේස් එක නම් බැලුවොත් එහෙම. Yeah. Got your toothbrush sitting in the bathroom. Got your slippers waiting by the bed. Every little thing you left here, ever since you left, you've been living rent free in my head. Keep telling everyone I'm trying to move forward, but it's so easy getting stuck in the past. Every little thing you left here, sitting where you left it last. Miss your hey, can I just crash over? Guess you crashed in like a tsunami. Woke up next to you so hungover, sunlight painted stripes on your body. I'd give anything that I have for just another one of your nights. You can have it all in a life, just a This is not a phase, my dear. Time heals the moment, but our hearts were frozen, don't disappear. You were scared from not knowing, but I got a feeling that I'll be right here for the rest of my life. Just know that I'll give you love you never wanna share tonight. ඇත්තටම මේ ස්වභාව සෞන්දර්ය විඳින්න පුළුවන් මාරම ලස්සන තැනක මේක හොටෙල් එක තියෙන්නේ. සම්පූර්ණ කැලයක් වටේ තමයි තියෙන්නේ. එහා පැත්තෙන් දැන් මේ අපි කන තැන වුණත් කන්න තැන් දෙකක් තියෙනවා. මෙතන ඉඳන් එහා පැත්තේ කුරුගඟ ගලාගෙන යනවා බල බල කන්න පුළුවන්. ලස්සන පරිසරයක් තියෙන්නේ. මේ සත්තු කෑ ගහනවා ඇහෙනවා, කුරුල්ලෝ කෑ ගහනවා ඇහෙනවා. මේ පරිසරය හොඳට විඳින්න පුළුවන් තැනක තමයි හොටෙල් එක හදලා තියෙන්නේ. ලියානා වැඩියෙන්ම ආස මං හිතන්නේ මේ මම මේක නම් අර වැඩියෙන්ම නිකන් නේචරිස්ටික් ගතියක් නේ. මම නම් කැමති මේකේ තියෙන ස්වභාවික පරිසරයට. මම ගොඩක් ආසයි ගස් වලට, සත්තුන්ට. ඉතින් මේ හොටෙල් එකට මම ගොඩක් කැමති මේකේ තියෙන විශේෂත්වයට. ඒක තමයි මම හිතන්නේ. ඒ වගේම පූල් එක. පූල් එක ගත්තත් ස්වභාවික පරිසරයෙන් වට වෙලා තමයි පූල් එක තියෙන්නේ. ඔව්. ඒක තමයි ඒකේ තියෙන විශේෂත්වය. ඒ වගේම ලියානා මේ දැන් මේ හොටෙල් එක ළඟ බලන්න තියෙන දේවල් ගැන අපි කියනවා නම් මේ හොටෙල් එක ළඟ ඉඳන් කිලෝමීටර් එකමාරයි දුර තියෙන්නේ බෝපත් ඇල්ලට. බෝපත් ඇල්ල ඒගොල්ලෝ හැමෝම අහලා ඇතිනේ. බෝපත් ඇල්ලේ අර උඩ කොටස බලන්න යන්න පුළුවන්. මොකද අපි හැමෝම පල්ලෙහා ඉඳන් තමයි බෝපත් ඇල්ල බලන්න යන්නේ. හැබැයි උඩ ඉඳන් බෝපත් ඇල්ල මේ කොහොමද වැටෙන්නේ කියලා බලන්න පුළුවන් කුරුගඟ දිගේ ගියාම. ඒ වගේම තව බටදොඹ ලෙන තියෙනවා. බලංගොඩ මානවයා විසූ බටදොඹ ලෙන. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් කිලෝමීටර් 3ක් විතර එතනට තියෙන්නේ. නෝ. ඒ වගේම තව තියෙනවා ලියන මේ. දිවා ගුහාව. දිවා ගුහාවත් කිලෝමීටර් 3ක් වගේ දුරකින් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි මේ සිරිපාද යන කට්ටියට කුරුවිට එරත්න පාරෙන් යනවා නම් මේ හොටෙල් එක ඉස්සරහ යන පාරෙන් තමයි සිරිපාද යන්න තියෙන්නේ. ඉතින් සිරිපාද යන කරුණා කරන කෙනෙක් වුණත් මේ ඇවිල්ලා නතර වෙන්න පුළුවන්. ඒ එක්ස්පීරියන්ස් එක ගන්න ගමන් මේ එක්ස්පීරියන්ස් එකත් ගන්න. ඉතින් ඇත්තටම අර නිකන් කැලයක් මැද්දේ ඉන්න ආතල් එක ගන්නවා නම් ක්ලයිමේට් එකත් චේන්ජ් වෙනවා, බලන් ඉන්නේ නැති අවුව පායනවා, අනිත් පැත්තට වහිනවා, ආයෙ අවුව පායනවා. ඒක මාරම එක්ස්පීරියන්ස් එකක් නේ. ඔව්, අනිවාර්යෙන්. අපිට ලබන අවුරුද්දේ සිරිපාද යද්දි ආයෙත් මේකට ඇවිල්ලා නතර වෙලා යන්න අපිට පුළුවන්. යන්නත් තියෙනවා. We could find the space, a great escape, where we could find a better moment. If it's us that we want it, we'll happy after before. And I don't want to change it all. And I don't want to change it all. And I don't want to change it all. No. Artificial love, we just make it up, because reality will never be good enough. And even if it was, we just mess it up, because we already lost, addicted to the rush. I never meant to fall. All I wanted was a touch of artificial love. We just make it up, because reality will never be good enough. And even if it was, we just mess it up. Artificial love. Artificial love. Artificial love, we just make it up, because reality will never be good enough. And even if it was, we just mess it up, because we already lost. Room එකේ view එකත් හරිම ලස්සනයි නේ. ඔව්, ඇත්තටම මේ රූම්ස් ගත්තත් මාර කම්ෆර්ටබල්, මේ නිකන් හොඳම ස්ටාර් ලෙවල් එකේ රූම් කම්ෆි එකක් අපිට ගන්න පුළුවන් මේ ඇතුලේ. ඉතින් රූම්ස් වල රේට්ස් උත් අපි කියමු කට්ටියට. ෆුල් බෝඩ් ඩබල් රූම් එකක් වෙනවා 28500ක්. ෆුල් බෝඩ් ට්‍රිපල් රූම් එකක් වෙනවා 36500ක්. ඊට පස්සේ හාෆ් බෝඩ් ගන්නවා නම් ඔයගොල්ලෝ ඩබල් රූම් එකක් වෙනවා 26500ක්. හාෆ් බෝඩ් ට්‍රිපල් රූම් එකක් වෙනවා 33500ක්. ඉතින් ඒ විතරක් නෙමෙයි, දැන් කපල් එකකට ඩේ අවුට් එකක් ඇවිල්ලා යන්නත් පුළුවන්. රෑ ඉන්නම ඕනේ නැහැ. ඉන්න ඕනේ නැති කෙනෙක් ඉන්නවා නම් ඒක හාෆ් ප්‍රයිස් එකකට දෙනවා 14500කට ලන්ච් එකත් එක්ක. ඉතින් ඒ විතරක් නෙමෙයි ලියන්න දන්නා දැන් අපි යාළුවෝ සෙට් වෙලා එනවනේ මේ ට්‍රිප් එහෙම. එතකොට යාළුවෝ සෙට් වෙලා ඩේ අවුට් එකක් එනවා නම් ඒත් මේගොල්ලෝ දෙනවා. ඒක ඇත්තටම ලාභයි. එක්කෙනෙක්ට 4850යි වෙන්නේ 10 දෙනෙක් සෙට් කරගෙන, ඒ කියන්නේ අන්තිම 10 දෙනෙක් සෙට් කරගෙන එන්න ඕනේ ට්‍රිප් එකක් එනවා නම්. ඉතින් ඩේ අවුට් එකට ආවත් මාර ෆන් එකක් ගන්න පුළුවන්. මෙතන පූල් එකයි මේ නේචර් එකයි මේ ඇක්ටිවිටීස් ටිකයි බැලුවම ඉතින්. ඒ විතරක් නෙමෙයි, වෙඩින්ග්ස් වලටත් මේගොල්ලෝ අවුටින්ග්ස් දෙනවා. මේ වෙඩින් පැකේජස් තියෙනවා වෙනම. ඉතින් ඔයගොල්ලන්ට හෝල් එකේ වෙනම වෙඩින් එකක් ගන්න පුළුවන්, නැත්නම් පෝරුව ඒ වගේ දේවල් වෙනම ගඟට අල්ලලා ගන්නත් ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම රූම්ස් 10ක් තියෙනවා. හොඳ කම්ෆර්ටබල් විදිහට නයිට් එකක් ගත කරලා යන්න ඕනම කෙනෙක්ට මං හිතන්නේ මෙතන මාර ගති නේ. Ring, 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 calling me. Ring like the camera is free when she calling me. Ring, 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 calling me. Hang on, babe, I'm gonna pick you up. Stay down for me. Eyes closed, arms out, flying. Red Bull, babe, give me wings, flying. Girl, I love your voice, sound like love calling me. Love calling again, and I ain't miss a call yet. And I ain't miss a call yet. Love call again, and I ain't miss a call yet. And I ain't miss a call yet. Love call again, and I ain't miss a call yet. All around free in a nurse circumference. When she round me, she come first and she quick, quick. She say she feel my emotions when I.